සුබ දවසක් ආදරණීය දරුවනේ. ඉතින් අපි දැන් මේ වෙද්දී අපි ක්ලාසිෆයිඩ් වෙබ්සයිට් එකක් නිර්මාණය කරමින් පවතින්නේ. මේ වෙබ්සයිට් එක මම ක්‍රම කීපයකට දරුවන්ට නිර්මාණය කරලා පෙන්නනවා. අතට මෙතනදී අපි පළවෙනි ක්‍රමවේදය විදිහට ගන්නේ අපි තියෙන තීම් එකක් අරන් ඒ තීම් එකට අනුව නිර්මාණය කරන එක. ඉතින් අපි මේකේ දැන් මේ වෙද්දී යම් ප්‍රමාණයක් නිර්මාණය කරලා තියෙන්නේ. ඔන්න මම දැන් වෙබ්සයිට් එකේ හෝම් පේජ් එකට යන්න. හෝම් පේජ් එකට ගියාම මෙන්න මේ විදිහට තමයි මට හෝම් පේජ් එක පෙන්නන්නේ. රයිට්, අපි වෙබ් එකේ හෝම් පේජ් එකට ගියාම මෙන්න මේ විදිහට තමයි හෝම් පේජ් එක පෙන්වන්නේ. අපි ඉස්සලා එපිසෝඩ් එක කරපු විදිහට. ඉතින් ඊට පස්සේ දැන් මේකේ පුංචි ප්‍රශ්නයක් තියෙනවා. ඔයාලට තේරෙනවා ඇති. මෙතනට ගිහිල්ලා අපි මෙතන සිටි එකට ක්ලික් කරපුවාම මේ සිටි එක ඇතුලේ මුකුත්ම පෙන්වන්නේ නැහැ. ඒතකොට මේක ප්‍රශ්නය ඇති වෙන්නේ අතට මේ ලින්ක් එක බිල්ඩ් වෙන එකේ ගැටලුවක් මත. එතන මේ page ID විදිහට තමයි මේ ලින්ක් එක බිල්ඩ් වෙන්නේ. ඒ නිසා තමයි මෙතන ගැටලුවක් මතුවෙන්නේ. හරි, එහෙනම් ඒ ගැටලුව මතුවෙන තැන අපි හදාගමු. ඉතින් ඒ සඳහා ඔයාලට යන්න වෙනවා ඩෑෂ්බෝඩ් එකට. ඩෑෂ්බෝඩ් එකට ගිහිල්ලා මේක settings වල permanent link වල post name කියන එක ලබා දෙමු. මම කිව්වා ඔයාලට මේ ගොඩාක් දුරට මේ Wordpress වල යන ගොඩාක් ඒවා මේ post name එකෙන් යද්දි තමයි හරියට වැඩ කරන්නේ. සමහර plugins වල යද්දි විශේෂයෙන්ම මේක නිවැරදිව වැඩ නොකරන්න ඉඩ තියෙනවා. රයිට්, මම ඒක සේව් කරනවා. සේව් කරලා අපි නැවත වෙබ්සයිට් එකට ගිහිල්ලා බලමු. රයිට්, ඔන්න මම වෙබ්සයිට් එකට ගියා. ඔන්න මගේ සිටි එකේ මම එකක් ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා දැන් මේ අවස්ථාවේදී සිටි එක ලස්සනට නිර්මාණය වෙලා තියෙනවා. මේ ඇඩ්මින්ට අයිති ටිකක් ගන්න පුළුවන්. ඔන්න අපිට රිවිව් එකක් දෙන්නත් පුළුවන්. ඇඩ්මින්ගේ contact numbers, email ඒව ටිකක් දෙන්නනවා ඇත්තටම. හරි, ඊට පස්සේ මෙන්න මෙතන add listing තියෙනවා. ලේසියෙන්ම මට list එකක් add කරන්න අවශ්‍ය වුණොත් අලුතෙන් මෙන්න මෙතනින් list එක add කරන්න හැකියාව තියෙනවා. ඉතාම පහසුවෙන්. අපිට මෙතන පහළට තව categories ටිකක් වෙනම දාගන්න ඕන මට. හරි, මම මෙතන මුලින්ම menu එක හදාගෙන ඉන්නම්. menu එක මෙතන තියෙනවා. මෙතන search කරපුවා search එකක් දෙන්නත් පුළුවන් ඇත්තටම. මෙතන search එක දෙන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ menu එක හදාගනිමු මුලින්ම. dashboard එකට ගිහිල්ලා appearance වල menus කියන තැනට ගියාම ඔයාලට පේනවා මෙතන menu එකට අදාළ සියලුම දේවල් මෙතන තියෙනවා. සහ මේ add වෙලක් තියෙනවා. මට මේ menu එක අවශ්‍ය නැහැ. මම අලුතෙන් menu එකක් තමයි create කරන්නේ. right, මට home page එක ඕන. add listing අවශ්‍ය නැහැ. මොකද දැනටමත් add listing add වෙලා තියෙනවා. all authors අවශ්‍ය නැහැ. all categories අවශ්‍ය නැහැ. all listing තියන්න. all location අවශ්‍ය නැහැ. author profile අවශ්‍ය නැහැ. login අවශ්‍ය නැහැ. privacy policy අවශ්‍ය නැහැ. sample page එකත් අවශ්‍ය නැහැ. මේ search form එක දැනට තියාගමු. අනිත් ඒවා ටික අයින් කරලා දානවා. right, දැන් මේක create menu දෙමු. menu 1 කියලා menu එක create වෙන්නේ ප්‍රශ්නයක් නෑ. මම manage location කියන එකට ගිහිල්ලා menu 1 එක දෙනවා primary menu එක විදිහට. right? හරි. ඊට පස්සේ මම නැවතත් වෙබ්සයිට් එකට ගිහලා බලන්න.
අන්න මෙතන ලස්සන්ට ඇවිල්ලා තියෙනවා වෙබ්සයිට් එක. ඕල් ලිස්ටිං ගියාම ලිස්ටිං වල ඔක්කොම ටික පෙන්නනවා. ඊට පස්සේ ඩෑෂ්බෝඩ් එකට ගියාම ඩෑෂ්බෝඩ් එක පෙන්නනවා. ඊට පස්සේ මේක my listing වලත් තියෙන එකමයි. ඊට පස්සේ මෙතන all listing එක හරි dashboard එකත් හරි search home කියන එකට යමු. search home කියවම ඔයාලට පේනවා මේ කෙලින්ම අපි home එකේ search කරන්නේ. ඒ විදිහට තියෙන්නේ මේ. ඇත්තට මම home page එක හදා ගන්න ඕන මෙන්න මෙතනින්. මෙතනින් තමයි home page එක හදා ගන්න ඕන. අපි හදාගමු මේ විදිහට. එතකොට තමයි අපිට ලස්සනට මේක adjust කරගන්න පුළුවන් වෙන්නේ. හරි. එතකොට home page දැනට මේ විදිහේ තියෙන්නේ. right. එතකොට ඊළඟට මට අවශ්‍ය වෙනවා මෙතනට මම add කරනවා පොඩි තව දේවල් ටිකක්. මම edit element එක ගිහිල්ලා මම මේක පහලට යනවා. ඊට පස්සේ මම මට මෙතනට ඇඩ් කරගන්න ඕන ලිස්ට් කැටගරි ලිස්ට් එක. මම මේක ක්ලික් කරලා මම මෙතනට ඇඩ් කරනවා කැටගරි ලිස්ට් එක. ඒතර ඇඩ් කරද්දි මට මේකේ ඩුප්ලිකේට් එකක් ගන්න ඕන. ඩුප්ලිකේට් අරගෙන මෙන්න මෙතන පහළට ඇඩ් කරගන්නවා. එතකොට by location නේ තියෙන්නේ. ඊට මෙතනට by categories කියලා දෙනවා. මේකේ පළවෙනි එකට capital වෙන්න ඕන. හරි. ඔන්න මම කැටගරි ලිස්ට් එකත් දාන්න තියෙනවා. ඊට පස්සේ මගේ මේවා ලිස්ට් එකත් දාන්න තියෙනවා. ඊට පස්සේ මගේ මෙනු එකත් දාන්න තියෙනවා. මේකේ home page කියන එක මම අයින් කරනවා. appearance වල මෙනු වලට ගිහිල්ලා මේ home page කියන එක අයින් කරනවා. මොකද දැනටවත් home page එක අපි නිර්මාණය කරලා තියෙන්නේ. dashboard එකත් දැනට අවශ්‍ය නැහැ. search home එකත් දැනට අවශ්‍ය නැහැ. මට අවශ්‍යයි මේකට කැටගරිස් ටික දාගන්න. එතකොට ඒ කැටගරිස් ටික අපි නිර්මාණය කරමු. මුලින්ම මම හදා ගන්නවා මේ කැටගරිස් ටික මෙතන නැහැ ඇත්තටම. ඊට පස්සේ මම කැටගරිස් ටික තියෙන්න පොඩි page එකක් හදා ගන්නවා මේ right. මෙනු එකක් හදනවා මම custom link වලින් කැටගරිස් කියලා C capital කරමු. හරි ඒක ඇඩ් කරාට පස්සේ හරි මෙතන ලින්ක් එකක් අහනවා. ලින්ක් එකට මම දෙන්නම් වෙබ්සයිට් එකේ ලෝකල් හොස්ට් එකේ ලින්ක් එකම. එහෙම නැත්නම් ඔයාලට මෙතන කෙලින්ම මේ මොනවාද මේ ක්‍රොස් මාක් එකක් දාලා තියන්න පුළුවන්. හරි මේක සේව් කරමු. සේව් කරපුවාම මෙතන මෙහෙම රීලෝඩ් කරපුවාම ඔයාලට වෙන කැටගරිස් කියන එක හිස් මෙනු එකක් විදිහට වැඩ කරනවා. හරි එතකොට කැටගරිස් ටික ඇඩ් කරන්න ඕන. ඊට පස්සේ මට කැටගරිස් ඇඩ් කරන්න ඇත්තටම මෙතන කැටගරිස් ලබා දීලා නැහැ. ඒත් මම මේක directly listing ගිහලා කැටගරිස් කියන එකට ගිහිල්ලා කැටගරිස් වල මට පුළුවන් මේ එක කැටගරිස් අරගෙන මගේ මෙනු එකට ඇඩ් කරන්න. කැෆේ කියන එක ගමු. කැෆේ කියන view ගියාම ඔයාලට view කරගන්න පුළුවන් කැෆේ එක. මට කැෆේ එකට අදාළ ඔබ්ජෙක්ට් ටික මෙතන ලැබෙනවා. මම මෙතනට ගිහිල්ලා මේක copy කරගෙන
මෙනු එකට ගිහිල්ලා ඇඩ් කරනවා කස්ටම් ලින්ක් එකක්. මේකේ කැෆේ කියන එකට දෙන්න ඕන. මම කැෆේ කියන එක පහළට දෙනවා. දීලා මම මේක add to menu දෙනවා. ගියාම ඔයාලට පේනවා කැෆේ කියන එක ඇඩ් වෙනවා. එතකොට මේක සේව් කරන්නම සේව් කරලා රීලෝඩ් කරොත් මේක මෙතන උලක් වෙනවා. ඔව් කැෆේ කියන එක මට අවශ්‍ය වෙන්නේ මේකේ සබ් මෙනු එකක් විදිහට. එතකොට සබ් මෙනු එකක් නෙමෙයි මේක මේන් මෙනු එකක් විදිහට තමයි තියෙන්නේ. එතකොට මට මේක යටතට අරන් ඒක සබ් මෙනුවක් විදිහට වෙනස් කරන්න ඕන. වෙනස් කරලා සේව් මෙනු කියන එක දෙනවා. මෙතන දැන් මේ විදිහට තියෙන්නේ. ඔයාලට පේනවා කැටගරිස් කියන එකට ගියාම කැෆේ කියන එක ලස්සනට එනවා. හරි. එතකොට මේ විදිහට අපිට ඉතුරු ටිකත් ඇඩ් කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මේ කැටගරිස් ටික හදාන්න තියෙනවා. ඉතින් ලේසියෙන් කැටගරිස් වලට යන්න පුළුවන්. මේ මෙනු එක මාර්ගයෙන් මෙනු එක භාවිත කරලා. හරි. ඊට පස්සේ මට සයිඩ් බාර්ස් ටික හදා ගන්න ඕන. සයිඩ් බාර්ස් ටික මෙන්න මෙහෙම තියෙන්නේ. රයිට්. සයිඩ් බාර්ස් ටික හදාගමු මේකේ. ඩෑෂ්බෝඩ් එකට ගිහිල්ලා අපියරන්ස් වල විජිට්ස් වලට ගියාම සයිඩ් බාර් විජිට්ස් ටික තියෙනවා. මම මේ තියෙන විජිට්ස් ටික දැනට WP සර්ච් කියන එක අතරම වටනවා. මේ ගෲප් එක අපි ඩිලීට් කරනවා. රයිට්. පළවෙනි බ්ලොග් එක අපි තියාගන්නවා. ඔයාලට පේනවා මේ අපිට මේකේ දීලා තියෙනවා මේ විජිට්ස් විශාල සංඛ්‍යාවක් ඔයාලට දීලා තියෙනවා. මම හිතනවා කැටගරිස් ටික අපිට ඇඩ් කරා හැකි. ෆීචර් ලින්ක්ස් කියන එක දෙනවා. ෆීචර් ලිස්ටිං. ෆයිල් ලිස්ටින් පෝස් කියන එකත් මම ඇඩ් කරනවා දැනට මෙතනට ඇඩ් කරලා පුංචි සේව් එකක් දාලා බලමු. රයිට්. දැන් ඔයාලට පේනවා අපේ ලිස්ටිං වෙබ්සයිට් එක බොහෝ දුරට නිර්මාණය වෙලා අවසానයි. අපිට දැන් ඒකේ ෆුටර් එක හදා ගන්න ඕන. ෆුටර් එක නැති ලොකු වැඩක් නෙමෙයි. තරමට එක හදා ගන්න පුළුවන්. එතකොට මෙතන ප්‍රධාන වශයෙන්ම අපිට ලැබිලා තියෙනවා අපේ කැටගරිස් ටික. ඊට පස්සේ ඔයාලට පේනවා මෙනු එකත් අපි ලස්සනට නිර්මාණය කරලා තිනවා. මෙනු එකෙත් අපේ තියෙනවා ඕන අපිට අවශ්‍ය නම් මේ ලොකේෂන් වලටත් වෙනම මෙනු එකක් හදා ගන්න පුළුවන්. ලොකේෂන් ටිකට බේස් වෙන්න එහෙම හදා ගන්නත් පුළුවන්. හරි. එතකොට මෙතන ගොඩාක් ඒවා ඇත්තටම ඇවිල්ලා තියෙනවා ඇඩ් ලිස්ටිං වලට ඒ ටික ඇවිල්ලා තියෙනවා. හැබැයි මේක කස්ටමයිස් කිරීමේ පුංචි ඉෂුව තියෙනවා. උදාහරණයක් දෙන්න මේ පේජ් එක ඔයාලට කස්ටමයිස් කරගන්න අවශ්‍ය වුණොත් ඔයාලට මේක කිරීමේ පුංචි අපහසුතාවයක් තියෙනවා මේ තීම් එක ඇතුලේ. රයිට්. ඔන්න මම පටන් ගන්න තියෙනවා ලෝගෝස් මෙනු එක චූටි වරදක් තියෙනවා ඒක අතට ලයිමු. ඔව් මේ කැටගරිස් ඉස්සරහට එන්න ඕන. රයිට්. ඔන්න මම සබ් මෙනු ටික හැදුවා ලස්සනට. කැටගරිස් එකට මෙන්න මේ විදිහට කැටගරිස් ටික තියෙනවා. ඕන අපිට මේකට සිටිස් විදිහට සිටිස් ටික වෙනම හදන්නත් පුළුවන්. හරි. බේසික් අයිඩියා එක මේ වෙබ්සයිට් එකේ මේක චුට්ටක් ඇඩ්වාන්ස්ම වෙබ්සයිට් එකක් විදිහට නෙමෙයි මම හදන්නේ. සාමාන්‍ය බේසික් වෙබ්සයිට් එකක් විදිහට හදද්දී මේ ස්ට්‍රක්චර් එක තමයි අපි අනුගමනය කරන්නේ. ඉතින්
ඉතින් මෙතනින් එහාට අපි චුට්ටක් තව ඇඩ්වාන්ස් වර්ෂන් එකක් හදනවා මේ ටිකක් වැඩිපුර data දාන්න පුළුවන් විදිහ එකක්. ඉතින් ගොඩක් දුරට මේ වගේ වෙබ්සයිට් එකක් ඉතින් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව ඔයාලට පේනවා දැන් මේ වෙබ්සයිට් එකේ තාම හොඳින් ක්‍රියාත්මක වෙනවා. ඇත්තට මේක ඇත්තටම මහා ලොකු දේවල් අපි කරෙත් නෑ. ඊටාම සරල දේවල් ටිකක් කරේ. ඉතින් මෙතනට ඔයාලට footer එකක් header එකක් සහ contact page එකක් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් පැහැදිලි මේකේ අපිට ගොඩාක් දේවල් ඉගෙන ගන්න දේවල් තිබෙන්නේ නෑ. අපි හරි ලේසියෙන් මේ වැඩේ කරානේ. ඉතින් ඒක නිසා දරුවන්ට අදහසක් ඇති මේක හරිම ලේසියෙන් කරගන්න පුළුවන් වැඩක්. අපි ඊළඟට පොඩ්ඩක් මීට වඩා ඇඩ්වාන්ස් ස්ට්‍රක්චර් එකක් එක්ක යන වෙබ්සයිට් එකක් හදමු. ඒතකොට ඒ වෙබ්සයිට් එක ටිකක් සංකීර්ණ වෙබ්සයිට් එකක් වේවි. ඉතින් හරි. දැන් මම හිතන්නේ මේ වෙබ්සයිට් එකේ අපි කරපු දේවල් පිළිබඳ දරුවන්ට පැහැදිලි අවබෝධයක් ඇති. හරි මේකේ මම ඊට වඩා දෙයක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද අපි අර සංකීර්ණ වෙබ්සයිට් එකට යන නිසා ඒ වෙබ්සයිට් එකේ අපි දේවල් ටික කරමු මේක ඇතුලේ මම ඊට වඩා සංකීර්ණ මීට වඩා විශේෂයක් කරන්න යන්නේ නැහැ. අපි එහෙනම් ඊළඟ වැඩේ පටන් ගමු ඒ මීට වඩා පොඩක් සංකීර්ණ වෙබ්සයිට් එකක් හදන ප්‍රොජෙක්ට් එකක් පටන් ගමු. එතකොට එතනදී අපිට තව ගොඩක් දේවල් කතා කරන්න පුළුවන්. සහ මෙතනදී මම කිව්වා ලිමිටේෂන් ගොඩක් තියෙනවා මේක අපිට මේක ඇතුලේ ගොඩක් දේවල් අපිට ඕන විදිහට කරගන්න බෑ. ඉතින් ඒ නිසා අපි මේ ප්‍රොජෙක්ට් එක මෙතනින් මෙහෙම නවත්තලා අපි ඊළඟ ප්‍රොජෙක්ට් එක පටන් ගමු. ඊළඟ ප්‍රොජෙක්ට් එක විදිහට පටන් ගමු. ඒකත් මේ ක්ලාසිෆයිඩ් වෙබ්සයිට් එකම තමයි. ටිකක් සංකීර්ණ සහ සරල view එකක් තියෙනවා. මොකද මමත් මේ වගේ ක්ලාසිෆයිඩ් වෙබ්සයිට් විශේෂයෙන්ම ඉක්මනට ලෝඩ් වෙන්න ඕන. ඒ වගේ පොඩක් ස්පීඩ් එක ගැන ගනුදෙනුව චුට්ටක් සංකීර්ණ වෙනවා. ඉතින් ඒක නිසා ස්පීඩ් එක ගැනත් පොඩ්ඩක් හිතලා අපි බලමු ක්ලාසිෆයිඩ් වෙබ්සයිට් එකක් හදන්න මේ එලිමන්ට් ප්‍රෝ පාවිච්චි කරලා. රයිට් එහෙනම් අපි ඊළඟ වැඩසටහනින් හම්බෙමු මේ සංකීර්ණ වෙබ්සයිට් එක පොඩක් සංකීර්ණ කරුණුත් එක්ක යන වෙබ්සයිට් එකක් විදිහට. හරි එහෙනම් දරුවෝ සියලු දෙනාටම සුබ දවසක්. අපි ඊළඟ වැඩසටහනින් හමු වෙමු.